අන්තර්ජාලයේ මුදල් හොයන්න කැමති ඔය කට්ටිය අද සාදරයෙන් පිළිගන්නවා Android Waddo අපේ YouTube channel එකට. එහෙනම් වැඩි කතා නැතුව යමු අද අපේ වීඩියෝ එකට. ඔන්න guys තවත් වීඩියෝ එකක් කරන් ආවා. post වලට like දාලා comment කරලා share කරලා earn කරන්න පුළුවන් site එකක් ගැන. ඉතින් වෙනද වගේම පහ description එකේ link එක ඇති. link එකෙන් ඇවිත් ඔය කට්ටිය මේ app එක download කරගන්න. හරි ඔයාලා app එක download කරගත්තා නම් මෙන්න මේ වගේ app එකක් තමයි බලා ගන්න පුළුවන් Yepp කියන app එක. ඉතින් මේක Facebook එක වගේම තමයි post කරලා share කරලා අපේ post දාලා withdraw ගන්න තියෙන site එකක්. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි මම app එක open කරගන්නම් මෙතන. හරි ඔයාලා app එක open කරගත්තා නම් මේ වගේ window එකක් බලා ගන්න පුළුවන්. මම accept and continue කියන එක touch කරගන්නවා. හරි ඔයාලා ඊළඟ වීඩියෝ එක වශයෙන් අරන් එන්නේ මෙන්න මේ දෙවෙනි වින්ඩෝ එක. ඉතින් ඔය කට්ටිය වෙන සයිට් වල වගේ මේකෙත් රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. ඉතින් ඔය කට්ටිය කැමති විදියට මේකේ රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඔය කට්ටිය continue with Google account එකක් දීලා රෙජිස්ටර් වෙන්න පුළුවන්. නැත්නම් මෙතන sign up කියන එක touch කරලා ඔය කට්ටියගේ user name එකකුයි email එකකුයි password එකකුයි දීලා මෙතනින් login sign up වෙන්නත් පුළුවන්. ඉතින් මගේ දැනට account එකක් තියෙනවා. මම ඒකේ login වෙන්න. ඔය කට්ටිය මෙතන user name එකකුයි ඔය කට්ටිය වැඩ කරන email එකකුයි password එකකුයි දෙන්න. හොඳ strong password එකක් දෙන්න. ඔයාලා sign up වෙන්න. ඉතින් මම login වෙන්නම් මේකට. මගේ email එකක් මම ලබා දෙනවා. හරි ඔය කට්ටිය බලා ගන්න පුළුවන්. මම enter කියන එක touch කරගන්නවා. හරි ඔය කට්ටිය ඊළඟ වින්ඩෝ එක වශයෙන් මේ එන්නේ. ඉතින් මේක ඔය කට්ටිය දකුණට ස්වැප් කරගන්න ඕනේ. හරි දකුණට ස්වැප් කරගත්තා නම් මෙන්න ඊළඟට එන්නේ මෙන්න මේ වගේ. මම කිව්වේ ඔය කට්ටිය Facebook වගේ කියලා. මෙන්න මේ වගේ අපිට like කරන්න පුළුවන්. dislike කරන්න පුළුවන්, comment කරන්න පුළුවන්, share කරන්න පුළුවන් අන්නෝ වගේ කරන්න පුළුවන්. ඉතින් මේ app එකේ sorry ඉතින් ඔන්න වගේ දේවල් තමයි කරන්න තියෙන්නේ. ඉතින් අපි බලමු app එකේ කොහොමද වැඩ කරන්නේ කියලා දැන්. හරි ඔය කට්ටියට මෙතන මිනිස් icon එකක් පේනවා වම් පැත්තේ. හරි ඒක touch කරගන්න. හරි ඉතින් මගේ account එක පොඩි ගාණක් තියෙන මෙතන. මම එක post එකක් දැම්මා. ඉතින් මෙන්න මේ post එක like දෙයක් ඇටලා තියෙනවා. ඉතින් like දෙයක් ඇටලා තියෙනවා. හරි මම ඔයාලට මේක කියලා දෙන්නම්. ඒක ගැන වැඩි හිතන්න එපා. මම ඔයාලට කියලා දෙන්නම් මේක වැඩ කරන්නේ කොහොමද කියලා. හරි මේ වැඩ කරන පළවෙනි ක්‍රමය වශයෙන් ඔයාලට මෙතන ඊතල් මගේ අර profile picture එක දාන්න තියෙන්නේ. දැන් මෙතන තියෙනවා profile picture දාන්න. එතන එහා පැත්තේ තියෙනවා ඉරක් වගේ එකක්. මෙතන එහා පැත්තේ y අකුරක් වගේ පේන්නේ. අන්න ඒක touch කරගන්න ඕක කට්ටිය. හයි y අකුර touch කරගත්තා නම් මෙන්න like දෙකට දැන් කට්ටිය බලනවට අපිට මේ කට්ටිය සල්ලි ගෙවනවා. හරි ඔන්න ඕකයි කරන්න තියෙන්නේ. ඉතින් අපේ වීඩියෝක් පිච්චර් එකක් වගේ දාන්න පුළුවන්. ඉතින් ඔකට මෙතන පහලින් පේනවා how to earn Yepp coins කියලා. හරි ඔකට ඒක touch කරගන්න. ඒක touch කරගත්තා නම් ඔකට මෙන්න මේ වගේ icon එකක් පෙන්නනවා. මෙතන join now කියන තැන touch කරගත්තම ඔකට මෙන්න මේක touch කරගෙන මේ පොඩ්ඩක් කියවලා බලන්න මොකද්ද මේකෙන් කරන්න තියෙන්නේ කියලා. ඉතින් අපිට post එකක් දාන්න තියෙන්නේ. ඉතින් ඔයාලට කැමති නම් මේක කියවලා බලන්න පුළුවන්. හරි මෙතනින් back වුණා මං withdraw ගන්න විදිහ පස්සේ කියලා දෙන්නම් ඔය කට්ටියට. මේකේ withdraw දෙනවා කියලා කතාවක් තියෙනවා වෙන site වලට වඩා. ඉතින් මට මේක ඇත්තනම 100%ක් recommend කරන්න බෑ. මොකද මං තාම withdraw එකක් මේකෙන් අරන් නැහැ. ඉතින් මට ආරංචි ඇවිල්ලා තියෙනවා withdraw දෙනවා කියලා.
ඉතින් ඒ කට්ටියත් පෙන්නවුවා යාළුවන්ගෙන් ඇවිල්ලා තිනවා. ඉතින් ඒ කට්ටිය පෙන්නවුවා payment proof. ඉතින් මං ඔකට කියන්නේ නැහැ තාම හරියටම. මං withdraw ගත්තේ නැති නිසා. මං withdraw ගත්තොත් අනිවාර්යෙන් live withdraw අනිවාර්යෙන් අරන් එනවනේ ඔය කට්ටියට. ඒකින්ද අපි බලමු ඉතින් try එකක් දීලා ඕනම දෙයකට try එකක් දෙන්න ඕනේ. නිකන් ඉඳලා හොයන්න බෑ. ඉතින් මෙතනින් back වුණා. ඔන්න ඕක තමයි ඔකටේ wallet එක. මෙන්න මේ වගේ තමයි coin add වෙන්නේ ඔය කට්ටියට. හරි මෙතනින් back වෙමු. මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේකේ post අපි දාන්න ඕනේ. හරිද? post එකක් අපි දාන්න ඕනේ. මෙතන ධන ලකුණ touch කරාම මේක මම ඔයාලට post ගන්න විදිය කියලා දෙන්න ඉස්සල්ලාම. හරිද? මේකේ දැන් ඔය කට්ටිය බලන්න මේකේ වැඩිපුරම ඉන්නේ ඉංග්ලිෂ් කට්ටියනේ. සිංහල කට්ටිය ඇත්තටම අඩුයිනේ මේ වගේ සයිට් වල. හරිද? ඒක හින්දා අපි කරන්න ඕනේ දැන් අපි ඇත්තට මේ වැඩි ඉංග්ලිෂ් දන්නෙත් නැහනේ. අපි කරන්න ඕනේ මේ ඇප්ලිකේෂන් එකට අපි දාන්න ඕනේ ඉංග්ලිෂ් මොකක් හරි මිමිස් දාන්න පුළුවන්. ඇත්තට විහිළු මොකක් හරි දැම්මම අපිට ඉක්මනට හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන්. හරිද? ඒ මිමිස් එකක් ඩවුන්ලෝඩ් කරගන්නේ Chrome එකට යනවා. ඉතින් මගේ මේ වෙන සයිට් එකක්. ඒ සයිට් එකත් මම අරන් ආවා බලන්න අනිවාර්යෙන්. ඉතින් මෙතන සර්ච් කරගමු. ඉංග්ලිෂ් මිස් කියලා මිස් ෆනි කියලා අපි දාගමු. ඔන්න වගේ ඒවා තියෙනවා. ඉතින් මෙතන ඉමේජ් කියන තැනට යමු. ඉතින් මම ඔයාලට පෝස්ට් එකක් දාන විදිය කියලා දෙන්න. ඔන්න වගේ මේවා තියෙනවා. ඉතින් මෙන්න මේ පොඩි එකනාගේ ටච් කරලා බලමු අපි. හරිද? ඔන්න ඕක අපි සේව් කරගමු. ඇත්තට මේ මොකද්ද කියලා දන්නේ නැහැ. ඒකෙන් up at 6 am no work. නර නැගිටින විදිය කියලා දීලා තියෙන්නේ. හරි ඒක හොඳයි කියලා දෙනවා ඉතින්. අපි ඉතින් ප්‍රොෆයිල් අයිකන් එකට යනවා. මෙතන ධන ලකුණ කට්ටිය ටච් කරගන්න. ඔන්න කියලා දුන්නා කට්ටියට පෝස්ට් එකක් ගන්න විදිය. නැත්තම් පෝස්ට් නෑ මගේ ළඟ ගැලරියේ කොහෙදෝ මේකට දාන්න පෝස්ට් කොහෙද අන්න ඒක ආන කට්ටියට ඉතින් ඔන්න කියලා දුන්නා. ඉතින් මෙතන ගැලරි කියන එක ටච් කරගන්න. මෙතන enable to access කියන එක ටච් කරන මෙතන allow දෙන්න. හරි මෙන්න මේක ටච් කරගන්න ඔකට පෝස්ට් එක. ඉතින් ගත් එක ටච් කරනවා. මේක ඉතින් ඇත්තටම අපිට මෙහෙම දාන්නත් බෑනේ. හරිද? ඉතින් hina මූණු ටිකක්වත් ඔන්න ඔහෙ දාමු ඔන්න ඔහෙ. හරිද? hina මූණු ටිකක් කරේ නැත්නම් අපිට මෙතනින් upload new face කියලා දාන්න පුළුවන්. ඉතින් ওই face එක හොඳයි කියලා මට හිතෙනවා. ඒකින්ද ඔහොම තියෙද්දි මෙතන අපි hina මූණු ටිකක් හරි දාමු. මොකක් හරි දාන්න ඕ කට්ටිය ඇත්තටම මම ඔන්න ඔහම දාගන්නවා ඉතින්. ඔන්න ඔහම දාගෙන මම ඩන් දෙනවා. මේක කැමති තැනකට ඔන්න කට්ටිය දාගන්න. ඩන් දෙනවා. මේක මම බලමු ලොකු කරගන්න කොහොමද ලොකු කරගන්නේ කියලා. ට්‍රයින් කරනවා. කමන්නේ. ඔන්න ඔහම මේ උඩින් තියමුනේ. උඩින් වගේ තිබ්බනම් අවුලක් නැහැ. මේක අපි පොඩ්ඩක් පාට වෙනස් කරගමුනේ. මේ බෑග්ග්‍රවුන්ඩ් පාට. ඔන්න ඔය කට්ටිය ඒක දෙන්නේ නැහනේ. බලමු. මේකනේ. සුදු පාට දෙනවා කළු පාට දෙනවා. කවන්න සුදු පාට දාගමු. ඒකට අවුලක් නැහැ. ඒකට පේනවා පොඩ්ඩක් හොඳට. ඉතින් මෙන්න මේක තව එකක් දාගත්තා නම් හොඳයි කියලා හිතෙනවා. ඔන්න ඔයගේ මොකක් හරි hina මූණු ටිකක් හරි දාලා ඔය කට්ටිය මේවා කරගන්න. තව කට්ටිය කැමති නම් මොන හරි දාන්න පුළුවන්. මම දැනට hina මූණු ටිකක් දාන්න ඔය කට්ටියට. හරි hina මූණු ටිකක් දැම්මා. මෙතනත් පාට අපි සුදු පාට කරගත්තා. හරි මෙතනත් පාට සුදු පාට කරගත්තා.
හරි ඔහොම පොඩ්ඩක් ඇදලා මේක අනිවාර්යෙන් එඩිට් පාරක් මොකක් හරි දෙන්න ඕ කට්ටිය. මොකක් හරි කේස් එකක් වුණොත් කේස් එකක් වෙනවට වඩා හොඳයිනේ. ඉතින් හරි ඔන්න ඔහොම දාගත්තා. මෙන්න මෙතනින් ටච් කරා. මෙතන ඊතලයක් තියෙන්නේ. අන්න ඒක ඔකට ටච් කරගන්න. හරි මෙතනින් ඔකට දාන්න තියෙනවා. මෙන්න මෙතනින් only follows අන්න ඔහොම දාගන්න ඕ කට්ටිය. schedule forts අන්න ඒවා දාන්න එපා. ඒ කියන්නේ ඒක වැටෙන්න ඕනේ post එක වැටෙන්න ඕනේ වෙලාව තමයි දාලා තියෙන්නේ. මේ only for follows කියන එක ටික් එක දාගන්න තෝරන්නේ නැහැ ඉතින් ඔය කට්ටිය. මෙතන next කියන එක ටච් කරගන්න. හරි අපිට මේක මොන කැටගරි එකටද යන්නේ කියලා දාන්න ඕනේ. හරි මේක මිමිස්සයක්නේ. ඔකට පහලට ආපුවම තියෙනවා මෙන්න මේ වගේ එක එක කැටගරි තියෙනවා. පහලට ආපුවම තියෙනවා මිමිස් කියලා එකක්. අන්න ඒක ටච් කරගෙන පබ්ලිෂ් කියන එක දාන්න. ඉතින් මේකට මිමිස් වගේ දේවල් දාන්න. එතකොට ලයික් කමෙන්ට් ෂෙයා එනවා වැඩි ඉතින්. ඔකට try කරලා බලන්න මම අර කියපු විදියට. හරි ඔන්න ඔහමයි අප්ලෝඩ් වුණා ඉතින්. මාත් ලයික් එකක් දානවා ඉතින්. හරි බලමු බැක් වුණා. ඔන්න ඔහමයි කරන්න තියෙන්නේ. අපේ පෝස්ට් එක වැටලාද කියලා බලමු ඉතින්. හරි මෙන්න සාර්ථකව වැටලා තියෙනවා ඉතින්. පෝස්ට් එක ඔන්න කියලා දුන්නා කොහොමද කරන්නේ කියලා. නැත්තම් අපිට බෑ කියලා ඉන්න කට්ටියට ඔන්න කියලා දුන්නා කරගන්න විදිහ. ඉතින් මේක ඇත්තටම හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් කියලා විශ්වාස කරනවා. 100%ක්ම කියන්නේ. තාම විඩ්‍රයක් ගත්ත නැති හින්දා ඉතින් නැත්තම් 100%ක් ෂුවර් වෙලා මේක විඩ්‍රෝ දුන්න හෙට ස්කෑම් කරා කියන්නේ ඇප් එක මං නිකන් අසරණ වෙනවනේ. ඇත්තටම ඒකින්ද 100%ක් රෙකමන්ඩ් කරන්නේ නැහැ ඔන්න. විඩ්‍රෝ ගත්ත කට්ටිය ඉන්නවා. ඉතින් කියලා දීලා තියෙනවා. මෙන්න මේ වගේ ට්‍රාන්සැක්ෂන් හිස්ටරියක් ඔකට බලා ගන්න පුළුවන්. එතනින් අපිට කෝයින් ලැබෙනවා. ඉතින් හරි මේක ඉතින් තව ක්‍රමයක් තියෙනවා. ඔය කට්ටිය ආසම නැති ක්‍රමේ. හරිද? ඒකටත් ඔන්න ට්‍රික් එකක් කියලා දෙන්න තමයි ආවේ. රෙෆරල් කරන එක. ආසම නැති ක්‍රමේ අපිට කොහෙද රෙෆරල් ඉතින් අපි කොහොමද මේ වගේ රෙෆරල් ගන්නේ? ඉතින් හැමෝම එකතු වෙමු. හැමෝම වැඩේ කරමු. එකට ජොයින් වෙමු. හැම සයිට් එකම මේක විතරක් නෙමෙයි. මම වෙනම ගෲප් එකක් හදන්නම් කට්ටියට. හැබැයි ඒකේ අනවශ්‍ය දේවල් දාන්න එපා. රෙෆරල් කරනවා රෙෆර් කරලා විතරක් මේව කරමු. මම අයින් කරනවා අනවශ්‍ය දේවල් දාන කට්ටිය. හරි මේකේ රෙෆර් කරන්න මම ගෲප් එකක් හදන්නම්. ටෙලිග්‍රෑම් ගෲප් එකක් හදන්නම් ඉතින් ඔය කට්ටියට. හරි මේකේ මයි රෙෆරල් ලින්ක් එක ගන්නේ මෙන්න මෙතන කොපි ලින්ක් කෙනෙක් ගත්තා. කොපි ලින්ක් කරා. ඉතින් ලින්ක් එක කොපි වෙනවා. අන්න ඔකයි කරන්න තියෙන්නේ. ඉතින් මේ පෝස්ට් දාන්න අපි ලයික් කරමු මේ පෝස්ට් වලට. මෙන්න මේ පෝස්ට් එකක් ෂෙයා කරන විදිය මෙන්න මෙහෙම. පෝස්ට් එක ෂෙයා කරන්න අන්න ඔහොම තමයි. ඔය කට්ටියගේ මෙතනින් ඔය කට්ටිය ටෙලිග්‍රෑම් එකේ තිබ්බේ නැත්තම් මෙතනින් ගිහිල්ලා මේ කාය මේවා කරන්න ඉන්නේ. සොරි මම මේවා කරන්න බැක් කරන්න. ටෙලිග්‍රෑම් එක ඔය කට්ටිය තිබ්බේ නැත්නම් මෙතන ඇඩ් කරගන්න පුළුවන් ටෙලිග්‍රෑම් එක ඔය කට්ටියගේ. හරි ඔන්න ඔහමයි ටෙලිග්‍රෑම් එකට යවන්නේ ෂෙයා කරන්නේ. ඉතින් අන්න ඔකයි කරන්න තියන්නේ. හැමෝම එකතු වෙලා කරමු මේක. අනිත් සයිට් වලත් ඒ වගේම තමයි ගෲප් එකක් හදලා තියන්න. වෙන දේවල් අනවශ්‍ය දේවල් නම් දාන්න එපා. රෙෆරල් කරනවා නම් විතරක් රෙෆරල් කරගමු. හරිද? අනිවාර්යෙන් අයින් කරලා දානවා ඉතින්. ඔන්න ඒක තමයි ඉතින් කරන්නේ. කියන්නේ මම ටෙලිග්‍රෑම් ලින්ක් දාලා තියන්නම්. ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් ගන්න. කැමති කට්ටිය ඉතින් එන්න. අවංක කට්ටිය කැමති කට්ටිය අනවශ්‍ය දේවල් දාන්න නැති කට්ටිය. ඉතින් අනික කට්ටිය හරියන්නේ නැහනේ. නැත්තම් ගෲප් වල ඉන්න කට්ටියට ඉන්බොක්ස් කියලා මැසේජ් දායි. අන්න ඕවා දේවල් එන්නේ ඉතින්. ඉතින් මට වග කියන්න බෑ ඇත්තටම. මං ඕනනම් ගෲප් එකක් හදලා දෙන්න ඔය කට්ටියට. ඔක්කොම එකතු වෙලා වැඩේ කරමු.
හරි ඔන්න රෙෆර් කරන්න බැරි කට්ටියට ට්‍රික් එකක් කරන් ආවේ. හරි අපි මේ පෝස්ට් වල අපිට බලා ගන්න පුළුවන් මේ පෝස්ට් අපේ කොච්චර දුර earn වෙනවද මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. දැන් සැප්තැම්බර් 24 මං අනේ පෝස්ට් එක දැම්මේ. ඉතින් ඔන්න වගේ ඇඩ් එනවා. ඉතින් මේවට YouTube එක වගේ බලා ගන්න පුළුවන්. හරි ඔන්න ඔය ටික තමයි ඉතින් කියන්න තියෙන්නේ. විඩ්‍රෝ එකක් ගමු කියලා කියනවා. ඉතින් try එකක් දෙමු. ඉතින් Telegram group එකට එන්න මේකේ විඩ්‍රෝ එක ගැන වෙන වීඩියෝ එකක් අනිවාර්යයෙන් අරන් එන්න. මෙතන බොරුවට කියලා වැඩක් නැහැ. මෙතන USDT තමයි විඩ්‍රෝ ගන්න පුළුවන් කියලා තියෙන්නේ. මෙතන මිනිමම් විඩ්‍රෝ එක අපිට දීලා තියෙන්නේ Yepp coins 10. ඉතින් මේක සුළු දෙයක්. හරියට කරගත්තොත් සුළු දෙයක් වැඩේ කරගන්න පුළුවන්. ඉතින් try එකක් දීලා බලමු. හරි එහෙනම් වීඩියෝ එක අවසන් කරන්නම් guys. ඉතින් නැවතත් කියන Telegram group එකට එන කට්ටිය එන්න මම Telegram group එකක් හදලා දෙන්නම්. ඉතින් ඔය කට්ටිය වෙනුවෙන්ම එහෙනම් ඉතින් අපේ අනිත් Telegram group එකේ තියෙනවා official එක. ඒකට සම්බන්ධ වෙන්න Android Waddo Telegram group එක. ඉතින් ඒකට අනිවාර්යෙන් එන්න. ඒකේ හැම link එකක්ම හැම දෙයක්ම දානවා. ඉතින් members ලා අඩු ගාණක් ඉන්නේ. මට මතක ඉතින් members ලා 7 දෙනෙක් 8 දෙනෙක් වගේ ඉන්නේ. ඒක මම වීඩියෝ වල කිව්වේ නැති හින්දා ඉතින් ඔකට දැනගන්න බැරුව ඇති. මොන්න මම දැන් කිව්වා Telegram official එක දාලා තියන්න. වෙනම Telegram group එකක් හදලා දෙන්න. හරි ඉතින් වීඩියෝ එක අවසන් කරනවා එහෙනම්. ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. නැත්නම් ඔය වීඩියෝ එක බලලා යන්න එපා. කමෙන්ට් එකක් දාන්න good video හරි කියලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔය කට්ටියගේ අදහස් අනිවාර්යෙන් වැදගත්. මට ඉතින් එහෙනම් වීඩියෝ එක අවසන් කරනවා. හැමෝටම සුබ දවසක්. මේ වගේ වීඩියෝ හැමදාමත් බලන්න ඔයාලත් කැමතිද? ඔයාලා තාමත් අපේ Android Waddo YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා නැත්නම් යට තියෙන subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell icon එක තෝල් දාලා තියාගන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන්න. අදට සමු ගන්නන් ඔබට සුබ දවසක්.